ආවා. අපි කොහෙට හරි ගිහලා ලන්ච් කරන ගමන් කතා කරමු. මට දෙන්නම ඉන්න තැන කතා කරන්න දෙයක් තියෙනවා. එන්න. නේ අංජන? ආ ඔව්. මං නිම්නාවිට පොඩ්ඩක් එන්නකෝ හම්බෙන්න. ආ ඒක හොඳයි, ඒක හොඳයි, ඒක හොඳයි. මටත් නිම්නාවිව හම්බෙන්න ඕනේ. මේ බහින්නේ මොකටද? නිම්නාවිවත් වාහනේට දාගන්නකෝ. මට කොහොමද නිම්නාවිත් එක්ක කතා කරන්න ඕනේ. මං අද හිතාගෙන ඉන්නේ තමුසේ මගේ මල්ලි කියලා කියන්න. මොකද්ද? තමුසේට පිස්සුද? මොකද්ද කියන්නේ? මොකද්ද පිස්සු? ඔය කවද කියන්න එපා. අප්පට සිරේ ඇහැල මල් පිපිලා පිට ගහනවා කිව්වලු. මැඩම් එකම කොෆින් එකේ මිනි තුනක් පුට් කරන වැඩක් ඔය කරන්න හදන්නේ ඈ. අක්කා පිස්සු නටන්න, අක්කා මේ පිස්සු නටන්න එපා. මේ නවත්තන්න එපා. කෙලින්ම යන්න, කෙලින්ම යන්න. කෙලින්ම යන්න. දඟලන්න එපා දැන් හොඳේ. දඟලන්න නැතුව ඉන්නකෝ මං කිව්වනේ. අක්කා පිස්සු නටන්න එපා අක්කා. නවත්තන්න එපා, නවත්තන්න එපා, වාහනේ නවත්තන්න එපා. ඒයි. මේ ඕයි දඟලන්න එපා දැන් ඒකේ පේනවනේ. කොහොමද? අනේ මැඩම් මෙයාවත් එක්කරගෙනම ඇවිල්ලා. මං ඒත් බැලුවා මෙයා එන්න කියපු තැනට ඇයි මැඩම්ගේ වාහනේ කියලා. මං බහින්නම් මැඩම්, thank you. නෑ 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 නෑ, ඔහොම ඉන්න, ඔහොම ඉන්න, ඔහොම ඉන්න. නිම්නාව නගින්න වාහනේට. ඔන්න මං කිව්ව විදිහට මෙයාව එක්කන් ආවා. අපි කොහෙට හරි ගිහලා ලන්ච් කරන ගමන් කතා කරමු. මට දෙන්නම ඉන්න තැන කතා කරන්න දෙයක් තියෙනවා. එන්න. නේ අංජන? ආ ඔව්. එන්න එන්න නගින්න.